Hello everyone. දැන් ඔයගොල්ලෝ දන්නවා අපේ WhatsApp group එකක් තියෙනවා කියලා keshatransplant family. ඒක තියෙන්නේ අපේ clients ලව කෙස් ටික වැවෙනකම් බලා ගන්න. ඇත්තටම මේක තමයි හේතුව. ඒතර අපේ clients ලා ඒක හරහා ඒගොල්ලෝ අතර කතා වෙනවා. ඒකත් එක්කම අපිත් එක්ක කතා වෙනවා. අපේ ප්‍රශ්න අහනවා. ඒගොල්ලෝගේ සමාලෝචනය වෙනවා. ඉතින් ඒක වැදගත් තරක් කරනවා. ඒ කාගෙත් දැනුම සඳහා තමයි මේ WhatsApp group එක තියෙන්නේ. දැන් අපේ client කෙනෙක් අද අහලා තිබුණා ඒ ingredient list එකක් ගන්න. ඒ කියන්නේ දෙක අඩංගු අමුද්‍රව්‍ය ටික තියලා අහලා තිනවා මේවා කෙස් වලට හොඳයිද කියලා. දැන් අතන මේක හොඳ ප්‍රශ්නයක්. මොකද නොයෙකුත් ආලේප වර්ග, ෂැම්පූ වර්ග, සප්ලිමන්ට් වර්ග මාකට් එකේ තියෙනවා කෙස් වර්ධනය ගන්න. ඒක අපි කවුරුත් දන්නවා. අපි මේ ඇඩ්වර්ට් එක දැකලා තියෙයි Facebook එකේ, Instagram එකේ, අපි දකින්නනේ TikTok වල ඔය යනවා හැමතැනම ඉන්ටර්නෙට් එකේ යනවා. ඒත් මේවායි ප්‍රතිඵල කොහොමද? දැන් විද්‍යාත්මක බලනවා නම් දැන් මෙතන තියෙන ඒ රසායන ද්‍රව්‍ය වලින් බයොටින් එක B7 ඒක වැදගත්. අන්තිම කැෆීන් කියන්නේ අතන කෝපි වල තියෙන අඩංගු රසායන ද්‍රව්‍යයක් කැෆීන් එක. ඒකත් කෙස් වර්ධනයට යම් ප්‍රමාණයකට මේ හොඳ දෙයක්. ඒ කියන්නේ කෙස් වර්ධනය වැඩි කරනවා. හැබැයි ගන්න ඕන පෝෂණය වශයෙන් මේ ඔළුවේ ආලේප කළා ලොකු ප්‍රතිඵලයක් නැහැ. මොකද එකක් ජලයේ දිය වෙන ඕනම දෙයක් හැම හරහා ඇවීම හුඟක් අඩුයි. මොකද ඒ හැම තියෙන්නේ ජලය ඇතුල් නොකරන ස්වභාවයක් තියෙන එක. ඉතින් අර ඒකේ ජලය මිශ්‍ර වෙච්ච ඕන දෙයක් ඇත්තටම හැමෙන් ඇතුල් වෙන එක හිතා අඩුයි. ඉතින් ඔළුවේ ගානකේ ලොකු ප්‍රතිඵලයක් නැහැ. ආහාර මේ වශයෙන් ගන්නවා නම් හොඳයි. දැන් ඒක තව වැදගත් කාර්යයක්. මොකද අපේ ප්‍රශ්නේ තියෙන්නේ අපි ගන්න ආහාරවල කෙස් වලට අවශ්‍ය සේරම පෝෂණ කොටස් හම්බ වෙන්නේ නැත්නම් කෙස් කය වර්ධනය ඉතා අඩුයි. ඉතින් අර ඒකත් කෙස් යන්න හේතුවක් වෙනවා. දැන් සමහර අය මස් මාළු කන්නේ නැහැ. සමහර අය හරියට බැලන්ස් ඩයට් එකක් ගන්න නැහැ. කඩවල වලින් කනවා. ඉතින් එහෙම කන්න ගියාම ඇත්තටම අපිට ලැබෙන පෝෂණය ඉතා අඩුයි. ඉතින් ඊට වැඩිය හොඳයි අපේ තියෙනවා දැන් අලුත් බැලන්ස් කියලා සප්ලිමන්ට් එකක්. මේක කෙස් වලටම නිර්මාණය වෙච්ච ප්‍රොඩක්ට් එකක්. ඒක ඉන්ටර්නෙට් එකේ යනවා. පිටරටක් තියෙනවා. මම හිතන්නේ හරි මිලයි පිටරට 80000ක් විතර යනවා මාසෙකට. අපෙන් නම් ඉතින් සුළු මුදලකට ගන්න පුළුවන්. ඒක තියෙන්නේ පානය කරන්න යම් ප්‍රොඩක්ට් එකකුයි කැම වලට දාන තව සප්ලිමන්ට් එකකුයි. ඉතින් මේ දෙක කවලමින් හරියට පාවිච්චි කරනවා තව වාසියක් තියෙනවා. ඇඟේ බරත් අඩු වෙනවා. ඒක ගන්න විදියක් තියෙනවා. එහෙම ඇඟ පඩු කරන්න. හැබැයි ඒකත් එක්කම කෙස් වලට අවශ්‍ය සම්පූර්ණ පෝෂණය හම්බ වෙනවා. ඉතින් ඕගොල්ලන්ටත් කෙස් යෑම ගැන විශේෂ මේ දැනුමක් අවශ්‍ය නම් අපිට අමතන්න. අපි පුළුවන් තරම් සහාය වෙන්නම්. ඒකත් එක්ක ඇවිල්ලා අපේ අර ඔක්සිජන් ට්‍රීට්මන්ට් එක කරගන්න. කෙස් යන එක තවත් පාලනය වෙනවා. ඒක නොමිලේ කරන්නේ. ඒකේ තියෙන Finasteride 0.25 ද්‍රාවණය. උපදේශ අවශ්‍ය නම් අමතන්න. ඕන වෙලාවක අපි සහාය වෙන්න ලෑස්තියි. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න balance යොදා ගන්න. ඔබේ ජීවිතයට balance එක ගන්න කාලේ හරි නේද දැන්? ලංකාවේ අප කන සීනි සහ පිෂ්ඨ ප්‍රමාණය අධික නිසා අපේ ශරීරය ඉතා තරබාරු වීමෙන් මේද ස්තර වැඩි වීමෙන් ලංකාවේ ජනගහනයෙන් 33කට අධික ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. ඒක එන්න වැඩි වෙනවා මිසක් අඩු වෙන්නේ නැහැ. දියවැඩියාව ඉතා දරුණු ලෙඩක්. ඒකෙන් ඇස් නොපෙනී යාම, වක්ගඩු අක්‍රිය වීම, අක්මාව අක්‍රිය වීම, රුධිරවාහිනී රෝග, ආඝාතය, ස්නායු විනාශ වීම, ඒ ආදී නොයෙකුත් ලෙඩ රෝග හැදෙන්න පුළුවන්. අවසානයේදී ජීවිතක්ෂයට පත්වෙන්න පුළුවන්. ඉතින් ඒ රෝගයෙන් වැළැක්වීම ඉතා වැදගත්. ඒ වෙනුවෙන් keshatransplant ආයතනයේ CSR ප්‍රොජෙක්ට් එකක් අවුතෙන් පටන් ගෙන තියෙනවා. ඔබට ඇවිල්ලා අපේ සහායනේ අපේ වෛද්‍යවරුන්ගෙන් නොමිලේ මේ ප්‍රශ්නෙට විසඳුමක් ලබා ගන්න පුළුවන්. අප දිනපතා ඉන්නවා උදේ 10යි 2 අතර නොමිලේ ඇවිල්ලා ඔබේ ජීවිතයට බැලන්ස් එකක් ගන්න. මේ හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි kesha transplant